Hi everyone, welcome back to English Education with Suminda channel. අද ඔයගොල්ලන්ට ඇපල් ගෙඩිය කියලා දෙනවා කොහොමද කර්ම පදයක් සකස් කරගන්නේ කියලා. මේ පාඩම හොඳට බලන්න. ඔයගොල්ලන්ට හිර වෙන ඉංග්‍රීසි භාෂාව කතා කරද්දි ලියද්දි ඔයගොල්ලන්ට ගැටලු සහගත අවස්ථාවක් निराකරණය කරලා දෙයි. බලන්න. පණුවෙක් ඉන්නවා. මම මේක ෂෝට් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඊට වඩා මේක හොඳට පැහැදිලි කරලා දෙනවා ඔයගොල්ලන්ට. මොකක්ද මේ preposition එකේ අර්ථය කියන අදහස අරන් දෙන්න. right. පණුවා ඇපල් ගෙඩිය ආශ්‍රය කරගෙන ඉන්නවා. එතකොට මොකක්ද මේ පණුවා ඇපල් ගෙඩිය ආශ්‍රය කරගෙන ඉන්න එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. දැන් බලන්න. ඔයගොල්ලෝ හිතන්න මේ පණුවා තමයි මේ ක්‍රියාකාරකම සිද්ධ කරන්නේ. එතකොට පණුවා තමයි subject එක. subject එක කියන්නේ ක්‍රියාව කරන කෙනා. ඊළඟට මෙයත් එක්ක ක්‍රියාවක් සිද්ධ වෙනවනේ. එතකොට subject එක මෙයා ක්‍රියාව සිද්ධ කරනවා. එහෙනම් මේ දෙක එකට යන්නේ. අන්න. subject එක verb එක. ඊට පස්සේ මේ ක්‍රියාව කරන්නේ කුමන විදිහටද? කුමන ආකාරයකටද? යම්කිසි දෙයක් තැනක අපි හිතමු යම්කිසි ස්ථානයක යම්කිසි දෙයක් තුල එහෙම නැත්නම් යම්කිසි දෙයක් ආශ්‍රය කරගෙන කරනවා නම් ඒ සිද්ධ කරන ක්‍රියාව සිද්ධ වෙන්නේ කුමන ආකාරයකටද කියලා preposition වලින් පෙන්නලා දෙනවා. ඊට පස්සේ මේ සිද්ධ වෙන ආකාරය සිද්ධ වෙන්නේ ඒ සිද්ධ කරන යම් වස්තුවක් නම් යම් දෙයක් නම් ඒ දේ මෙතෙන්ද එනවා object එක විදිහට. right. ඔන්න. ක්‍රියාව කරන කෙනා කරන ක්‍රියාව කරන්නේ මොන ආකාරයටද? ඒ ආකාරයට සිද්ධ කරන්නේ මොකක් පදනම් කරගෙනද? මේ ක්‍රියාවට භාජනය වෙන්නේ මොකක්ද? ඒක ඔබ්ජෙක්ට් එක, කර්ම පදය. එතකොට කර්තෘ ක්‍රියා නිපාත ඊට පස්සේ කර්ම පදය. කර්ම පදය මෙතන නාම පදයක් අපිට යොදා ගන්න පුළුවන්. right. දැන් බලන්න මේ ක්‍රියාව කරන්නේ කවුද? පණුවා. එහෙනම් ඔයගොල්ලෝ දාගන්න the worm. right. එතකොට මේ පණුවා මොකද්ද කරන්නේ? ඉන්නවා. කොහෙද ඉන්නේ? අපි මෙතන මේ නිපාත පදේ ආරම්භ බලමු. පණුවා ඉන්නවා. විද්‍යමාන වෙනවා. එහෙනම් is යොදා ගන්නවා. විද්‍යමාන අර්ථේ is මා භාවිතා කරන්න පුළුවන්. පණුවා කියන්නේ third person singular form නිසා ඒක දැන් අපි කතා කරන අවස්ථාවේ අපිට පේන්න තියෙන නිසා අපි present tense වලින් third person singular form එකේ මේ සකුරුකුත් ඇවිල්ලා තියෙනවා is කියලා යොදා ගන්නවා. am යෙදෙන්නේ I වලට, ආය දෙනවා බහුවචන වලට. preposition එක මොකද්ද? අපි ඉස්සල්ලාම කර්ම පදේ දාමු. මොකක් පදනම් කරගෙනද මේක සිද්ධ වෙන්නේ? apple ගෙඩිය පදනම් කරගෙන. ඒක දාන්න පුළුවන් මෙන්න මෙහෙම the apple බලන්න the worm is the apple. මේකේ අර්ථයක් තියෙනවද? පණුවා ඉන්නවා apple ගෙඩිය. ඇත්තටම apple කියන්නේ apple ගෙඩිය කියන එකනේ. the apple කියන්නේ මෙතන vowel sound එකක් තියෙන නිසා මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා මොකද්ද? a e i o u කියන මෙන්න මේ ස්වර ශබ්ද එනවා නම් vowel sounds එනවා නම් එතෙන්ද n එන්න ඕනේ එකක් කියන්න. එහෙම නැත්නම් එන්න ඕනේ. ඒ වගේම තමයි මේ the භාවිතයත්. the කියන එක vowel sound එකක් එනවා නම් di විදිහට pronounce වෙන්න ඕන. මෙතන බලන්න ඒ අකුරනේ තියෙන්නේ. මේක short vowel sound එකක් විදිහට කියවෙනවා a කියලා. apple නෙමෙයි apple. එතකොට the apple මේක the කියලා කියවෙන්න ඕන. right. දැන් මෙතන කර්ම පදේ නිවැරදිව සකස් වෙලා නැහැ බලන්න. පණුවා ඉන්නවා apple ගෙඩිය. එහෙනම් අපිට කියන්න ඕනේ apple ගෙඩිය උඩ කියන එකට මත කියන එකට මොකක්ද අපිට අර්ථ ගන්නන preposition එක on. බලන්න on the apple කියලා එහෙනම් යොදා ගන්න ඕනේ. දැන් බලන්න on the apple. The worm is on the apple. පණුවා ඉන්නවා apple ගෙඩිය උඩ.
පණුවා ඉන්නේ ඇපල් ගෙඩිය මත. දැන් බලන්න ප්‍රොපොසිෂන් එකෙන් අර්ථය ආපු විදිය හොඳට මතක තියාගන්න. ගොඩක් අය කතා කරද්දී මේ ප්‍රොපොසිෂන් දාන්න නැතුව කතා කරනවා. ඒකෙන් අර්ථ විකෘතිය සිද්ධ වෙනවා. ඒ කියන්නේ නියම අර්ථය ලබා ගන්න බැරි වෙනවා. එහෙනම් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ප්‍රොපොසිෂන් එකක් ඕන වෙනවා වාක්‍යයක් ගොඩනගා ගන්න. හැබැයි ප්‍රොපොසිෂන් නැති අවස්ථාවලුත් තියෙනවා මතක තියාගන්න. දැන් මෙතන බලන්න I go home. I go home. ඉංග්‍රීසි භාෂාවේ මේ home කියන වචනේ ඉස්සරහින් to භාවිතා කරන්න බෑ. මොකද අපි සාමාන්‍යයෙන් ගෙදරට යනවා කියලා නෙමෙයිනේ කියන්නේ සිංහලෙන් උනත් මම ගෙදරට යනවා කියලා නෙමෙයිනේ. මම ගෙදර යනවා. තමන්ගේ ගෙදරනේ. home කියන්නේ තමන්ගේ ගෙදර. මම ගෙදර යනවා කියලා කියන්නේ මම ගෙදරට යනවා කියන්නේ. ඒ වගේ ඉංග්‍රීසි භාෂාවේ I go home කියලා කියනවා. මේක ඉස්සරහින් to යොදාගන්නේ නැහැ. ඒ වගේ අවස්ථා තියෙනවා ප්‍රොපොසිෂන් භාවිතා කරන්නේ නැති. නමුත් ඔයගොල්ලෝ විශේෂ අදහස් ප්‍රකාශ කරනකොට අනිවාර්යෙන් ප්‍රොපොසිෂන් භාවිතා කරන්න. නැත්නම් පණුවා ඉන්නවා ඇපල් ගෙඩිය. මෙහෙම කිව්වහම ඇපල් ගෙඩියට උඩින්ද ඉන්නේ? ඇපල් ගෙඩිය උඩද? ඇපල් ගෙඩිය තුලද? ඇපල් ගෙඩියට පහළින්ද? මේ වගේ අර්ථයක් ගන්න බැරි වෙනවා. මං හිතනවා ඕගොල්ලන්ට දැන් මේක පැහැදිලියි කියලා. අපි තව උදාහරණයක් අරගෙන බලමු. දැන් බලන්න පණුවා ඉන්නේ ඇපල් ගෙඩියේ. ඇපල් ගෙඩිය තුල මේ ඇතුලේ ඉන්නවා පණුවා. එතකොට තුල කියන්නේ අපි මොකද්ද ගන්නෙ ප්‍රොපොසිෂන් එක in. එහෙමනම් පණුවා ඉන්නවා විද්‍යමාන වෙනවා. ඔන්න is. එතකොට කොහෙද ඉන්නේ පණුවා? ඇපල් ගෙඩිය තුලනේ. පණුවා ඉන්නවා ඇපල් ගෙඩිය. දැන් මෙතන අර්ථයක් නැහැනේ. එහෙනම් තුල කියන්න මෙතෙන්ද යොදා ගන්නවා මොකද්ද? in. The worm is in the apple. පණුවා ඉන්නේ ඇපල් ගෙඩිය තුල. මෙන්න මේ විදිහට අපිට ප්‍රොපොසිෂන් භාවිතය වැදගත් වෙනවා අර්ථ ප්‍රකාශ කරද්දී. ඔයගොල්ලන්ට මම විභක්ති නාම වර්ණගිල්ල කියලා වෙනම ප්‍රොපොසිෂන් විශාල ප්‍රොපොසිෂන් පාඩමක් ගෙනල්ලා තියෙනවා. ඔයගොල්ලෝ මේ ප්‍රොපොසිෂන් පාඩම් බැලුවොත් ඔයගොල්ලන්ට මේ ප්‍රොපොසිෂන් පිළිබඳව කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මම දීර්ඝ පාඩම් විස්තර කරලා තියෙනවා. ඔයගොල්ලෝ මේක ඔළුවේ තියාගෙන මේ පාඩම් එකින් එක බලන්න ප්ලේලිස්ට් වල වෙනම ප්‍රොපොසිෂන් කියලා ලිස්ට් එකක් ඇති. ඒක දිගහැරලා බලන්න ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. right. ඒ වගේම තමයි දැන් බලන්න දැන් මේ පණුවා කියන සබ්ජෙක්ට් එක ක්‍රියාවක් සිද්ධ කරනවා. මෙයා ඉන්නේ කොහෙද? ඇපල් ගෙඩියට ඉහළින්. The worm is above the apple. පහළින් ඉන්නවා. The worm is below the apple. ඇපල් ගෙඩිය මත ඉන්නවා. The worm is on the apple. ඇපල් ගෙඩිය තුල ඉන්නවා. The worm is in the apple. මෙන්න මේ විදිහට අර්ථ ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් මෙතන on කියන එකයි above කියන එකේ වෙනස මොකද්ද? උඩ මතනේ on කියන්නේ. above කියන්නේ මොකද්ද? ඉහළින් කියන්නේ. on කියනකොට ඒ පෘෂ්ඨය ස්පර්ශ කරගෙන ඉන්නේ මේ. ඇපල් ගෙඩිය පෘෂ්ඨය ස්පර්ශ කරගෙන ඉන්නේ. බැරි වෙලාවත් මේ පෘෂ්ඨය විදගෙන ඇතුළට ගියොත් ඒක තුල වෙනවා. in බවටපත් වෙනවා. පෘෂ්ඨය මත නෙමෙයි ඉන්නේ තුල ඉන්නේ. ඒ නිසායි මෙතන in කියලා එන්නේ. පෘෂ්ඨය මත ඉන්න නිසා on. මේ පෘෂ්ඨයට ඉහළින් නොගෑවී ඉන්න නිසා තමයි above කියලා තියෙන්නේ. The worm is above the apple. Above the apple. The worm is above the apple. ඉහළින් ඉන්නේ. මේ පෘෂ්ඨය ස්පර්ශ කරගෙන නැහැ. මේ පෘෂ්ඨයට පහළින් ඉන්නේ. ඒ නිසා the worm is below the apple. The worm is below the apple. ඒ කියන්නේ පණුවා ඉන්නේ ඇපල් ගෙඩියට පහළින්. මෙන්න මේ විදිහට දැන් පණුවා ඇපල් ගෙඩිය පහළට යනවා. එතකොට down the apple. පණුවා ඇපල් ගෙඩිය ඉහළට යනවා. එතකොට up the apple. මම මේ දෙකත් පැහැදිලි කරලා දෙන්නම්. මෙතන is නේ යොදාගත්තේ අනිත් තැන්වල. මෙතන ඔයගොල්ලෝ ක්‍රියාපදයක් කෙලින්ම දාන්න. මේ down කියන එකයි up කියන එකයි. The worm is up the apple. එහෙම නෙමෙයි මේ විදිහට. The worm goes. third person singular form එකේ තමයි worm කියන එක කියවෙන්නේ. මොකද ඒක වචන පදයක්. එතකොට මේක present tense වලින් වර්තමානයෙන් කියවෙන නිසා s අකුරක් එකතු කරගත්තා. o අකුර තියෙන නිසා s විතරක් නෙමෙයි e අකුරත් අපි එකතු කරන්න ඕන. goes කියලා හැදුනා. goes up the apple. අන්න
preposition එක කොහොමද එන්නේ? up. up. object එක කොහොමද එන්නේ? the apple. බලන්න. The worm goes up the apple. The worm goes up the apple. පණුවා apple ගෙඩිය උඩට යනවා. පණුවා apple ගෙඩිය උඩට යනවා. දැන් පහළට යනවා නම් මේ down the apple. මෙතෙන් දාගන්න preposition එකට down කියලා. හරි ලේසි. අර්ථය ප්‍රකාශ කරන්න ඕනේ මේ පණුවා කියන ක්‍රියාව කරන කෙනා මේ කරන වැඩේ කරන්නේ මේ ඇපල් ගෙඩිය කුමන ආකාරයකටද කියන එක කියන්නේ. මේ ඇපල් ගෙඩිය පදනම් කරගෙන කුමන ආකාරයකටද? ඉහළින්ද පහළින්ද පහළටද ඉහළටද මතද තුලද? ඉන්නවා ඉහළින්, is above the apple, is below the apple, is on the apple, is in the apple. ඒ වගේම මෙයා යනවා. මේ යනවනේ මෙතන පෙන්නලා තියෙන්නේ. උඩට යනවා පහළට යනවා. එතකොට the worm goes up the apple, the worm goes down the apple. මෙන්න මේ විදිහට preposition යොදාගෙන ඕගොල්ලන්ට මේ අදහස් ලබා ගන්න පුළුවන්. අපි යමු ඊළඟ පියවරට. හොඳයි අපි දැන් බලමු මේ විදිහේ වගන්තියක් මුල් කරගෙන කොහොමද preposition යෙදিলা තියෙන්නේ, preposition වලින් කොහොමද අපිට අර්ථය නිවැරදිව අරගෙන දෙන්නේ කියලා. right. I went to the room from living room with my mother for cleaning. To clean කියන්නත් පුළුවන්, for cleaning කියන්නත් පුළුවන්. එතකොට I went මම ගියා මෙන්න to the room කාමරයට. එතකොට තැනකින් තැනකට යනකොට to දාන්න ඕන. තැනකින් තැනකට යනකොට to දාන්න ඕන. I went to the room from living room. මෙන්න කෙරෙන් කියන අර්ථය. ඒ කියන්නේ තැනකින් ඉවත් වීම. කොහෙන්ද ඉවත් වෙන්නේ? living room එකෙන්. living room එකෙන් ඉවත් වෙලා කාමරයට යනවා. I went to the room from living room with my mother. අන්න සමග කියන අර්ථය මෙතන එනවා. සමග with my mother for cleaning. පිරිසිදු කිරීම සඳහා. අන්න මොකක්ද? පිරිසිදු කිරීම සඳහා. සඳහා කියන අර්ථය එනවා. The color of my house is white. අන්න මගේ නිවසේ වර්ණය සුදු පාටයි. එතකොට මගේ නිවසේ අයිතිය. ගේ කියන අර්ථය අයිතිය. ගේ කියන්නේ අයිතිය. අයිතිය හංගවන එක. මෙතන ගේ කියන්නේ නිවස කියන්නේ නෙමෙයි. මගේ, තාත්තගේ, අයියාගේ, අක්කාගේ නිවසේ, ගසේ අන්න ඒ වගේ ඒ කියලා අපිට අර්ථයක් එන්නේ. ඒ ගසේ, බිත්තියේ, නිවසේ ඒ අයිතිය නේදෙනින් ප්‍රකාශ කරන්නේ. ඒක ගන්නෙ of කියන එකෙන්. ඒ වගේම I was in my brother's room. අන්න in තුල මෙතන තුල කියන අර්ථය එනවා. කොහෙද හිටියේ? මම සහෝදරයාගේ කාමරය තුල සිටියෙමි. අන්න I saw something on his table. මම යම් කිසි දෙයක් එයාගේ මේසේ උඩ. අන්න මත උඩ මේ අර්ථය ගන්න පුළුවන්. මේසේ උඩ දුටු වෙමි. I saw something on his table. I checked it out. මම ඒක පරීක්ෂා කර බැලුවා. It was a letter from a girl. ඒක ගැහැණු ළමයෙකුගෙන් ලැබුණු ලිපියක්. It was a letter from a girl. And from කෙනෙකුගෙන් වෙන්වීමක් නේ ගැහැණු ළමයා දුන්නු එකක්. එයාගෙන් ලැබුණු එකක්. ඒ නිසා මෙතන ඒ වෙන්වීමේ අර්ථය පෙන්වන්න කාගෙන්ද ලැබුණේ කියලා පෙන්වන්න තමයි මේ කෙරෙන් කියන්නේ වෙන්වීම පෙන්වන්නේ. preposition එක. ඊට පස්සේ I read it and put it onto the table. මේසේ මතට උඩට. දැන් මේසේ මත මේසේ උඩ කියනකොට on කියනවනේ. දැන් මෙතන බලන්න to එකත් එක්ක එකතු කරලා මතට මෙහෙම දානවා. උඩට දානවා. මතට දානවා. මෙහෙම මේසේ උඩ මෙහෙම තිබ්බ නෙමෙයි. මෙහෙම දැම්මා මේසේ උඩට. අන්න ඒකයි onto කියලා මෙතන අරගෙන තියෙන්නේ. onto the table and ran into my room. මොකද කරලා තියෙන්නේ?
මගේ කාමරයට දිව්වා. දැන් මේ නංගි කරන වැඩක් මෙතන තියෙන්නේ. into තුලට බලන්න තුලට in කියන එකයි to කියන එකයි අරගෙන තුලට කියලා හැදුනා. දැන් බලන්න මේ preposition නිසා මෙතන අර්ථය ඇවිල්ලා තියෙන I went to the room. අන්න කොහෙටද ගියේ? කාමරයට. from living room. කොහෙන්ද වෙන්ුනේ? living room එකෙන්. වෙන්වීම පෙන්වන්න දෙපයි කොහෙන්ද ආවේ? කොහෙටද යන්නේ? කොහෙන්ද ආවේ? from living room. with my mother. මගේ අම්මා එක්ක කියන්න සමග කියන්න වීත් යෙදුණා. cleaning. පිරිසිදු කිරීම සඳහා. පිරිසිදු කිරීම සඳහා යන්නේ. The color of my house. අන්න නිවසේ. The color my house කිව්වොත් වර්ණය මගේ නිවස. තේරුම්න්නේ නෑනේ වර්ණය මගේ නිවස. ඒකට මගේ නිවසේ වර්ණය සුදු පාටයි. I was in my brother's room. අන්න in තුල. එයා කොහෙද හිටියේ? තුල. මම මගේ සහෝදරයාගේ කාමරය තුල සිටියා. තුල සිටියේ ඇතුලේ. එළියේ නෙමෙයිනේ. ඇතුලේ කියලා පෙන්වන්න තුල දැම්මා. I saw something on his table. මම දැක්කා යම් කිසි දෙයක් එයාගේ මේසේ උඩ. උඩ කියන අර්ථය පෙන්නනවා මෙතන. ඒ වගේම it was a letter from a girl. ඒක ගැහැණු ළමයෙකුගෙන්. අන්න වෙන්වීම ගැහැණු ළමයාගෙන් වෙන්වීම පෙන්වන්න from දැම්මා. I read it and put it onto the table. අන්න onto මතට දැම්ම ආකාරය පෙන්වනවා. මෙහෙම මත තිබ්බ නෙමෙයි මතට දැම්ම onto the table. අපිට එතකොට මතක් වෙන්න ඕනේ මෙහෙම ටක් ගාලා මෙහෙම දානවා. දාලා table I ran into my room. මම කාමරය තුලට into කිව්වහම තුලට දිව්වා. එතකොට ran into my room. මෙන්න මේ විදිහට තමයි preposition යෙදෙන්නේ. එහෙමනම් මම ඉදිරි පාඩමකින් ඔයගොල්ලන්ට තවත් විස්තර අරගෙන එනවා. එහෙමනම් අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු. See you in the next video.